එල්ලවරුක්කුම් වණක්කම් සියලු දෙනාටම ආයුබෝවන්. හරි අදත් ඔන්න අලුත් වීඩියෝවක් අරගෙන ආවා දෙමළ කතා කිරීම සම්බන්ධව. අද අපි කතා කරන්නේ පන්නංග කියන වචනය කොහොමද කතා කරනකොට කතා කරන දෙමළ භාෂාවේදී භාවිත කරන්නේ කියන එක. පන්නංග කියලා කියන්නේ කරන්න කියන අදහස කරන්න. හැබැයි මේ පන්නංග කියන එක අපිට දාන්නකොට මුලින් ඉංග්‍රීසි වචනයක් එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. අපි නිකන් හිතමු දැන් try කරන්න කියලා කියන්න ඕනේ නම් try පන්නංග කියලා කියන්න පුළුවන්. ඒ වගේ අපි කොහොමද එනම් මේ පන්නංග කියන වචනය දෙමළ භාෂාව කතා කරනකොට භාවිත කරන්න කියලා බලමු. හරි. මම දැන් කියවනේ try පන්නංග කියලා. try පන්නංග කියලා කියන්නේ try කරන්න. අපි එක වාක්‍යයක් විදිහට දාලා කියනවා නම් කියන්න පුළුවන් நீங்க try பண்ணுங்க. ඔයා try කරන්න. நீங்க try பண்ணுங்க. ඔයා try කරන්න. හරිද? හරි. ඊට පස්සේ අපි තව එකක් කියමු. කෝල් කරන්න. කෝල් කරන්න කියලා කියනවා නම් කෝල් பண்ணுங்க කියලා තමයි කියන්න ඕනේ. කෝල් பண்ணுங்க. කෝල් பண்ணுங்க. කෝල් කරන්න. කෝල් பண்ணுங்க. කෝල් කරන්න. நீங்க කෝල් பண்ணுங்க. ඔයා කෝල් කරන්න. நீங்க කෝල් பண்ணுங்க. ඔයා කෝල් කරන්න. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් මැසේජ් பண்ணுங்க කියලා. මැසේජ් කරන්න. மெசேஜ் பண்ணுங்க மெசேஜ் කරන්න. நீங்க மெசேஜ் பண்ணுங்க. ඔයා மெசேஜ் කරන්න. நீங்க மெசேஜ் பண்ணுங்க. ඔයා மெசேஜ் කරන්න. හරි. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් තව ස්ටාර්ට් பண்ணுங்க කියලා. ස්ටාර්ට් பண்ணுங்க කියන්නේ ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් பண்ணுங்க ස්ටාර්ට් කරන්න. நீங்க ஸ்டார்ட் பண்ணுங்க. ඔයා ස්ටාර්ට් කරන්න. නැත්නම් අපිට කියන්න පුළුවන් இப்ப ஸ்டார்ட் பண்ணுங்க. දැන් ස්ටාර්ට් කරන්න. இப்ப ஸ்டார்ட் பண்ணுங்க. දැන් ස්ටාර්ට් කරන්න. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් off பண்ணுங்க. off பண்ணுங்க off කරන්න. off பண்ணுங்க off කරන්න. අපිට කියන්න පුළුවන් මේ ස්විච් එක off කරන්න කියලා. මේ ස්විච් එක off කරන්න කියනකොට இந்த switch off பண்ணுங்க කියලා කියන්න ඕනේ. මෙතන ස්විච් එකනේ. දැන් සිංහලෙන් ස්විච් එක කියනකොට දෙමළෙන් අපි ස්විච් කියන ඉංග්‍රීසි වචනේ දාලා කියන්න පුළුවන් කියවනේ. ඉංග්‍රීසියෙන් ස්විච් දැම්මට පස්සේ ඒකට අගට අයන්නක් එකතු කරන්න ඕනේ. එතකොට ස්විච් කියන එකට අයන්නක් එකතු වුණාම ස්විච් කියලා හැදෙනවා. එහෙනම් අපි කියන්න ඕනේ මේ ස්විච් එක ඔෆ් කරන්න. කොහොමද කියන්න ඕනේ? in the switch off பண்ணுங்க. මේ ස්විච් එක ඔෆ් කරන්න. in the switch off பண்ணுங்க. ඊට පස්සේ ඒ විදිහටම අපිට කියන්න පුළුවන් on කරන්න කියලා. on කරන්න කියනවා නම් on பண்ணுங்க කියලා තමයි කියන්න ඕනේ. on பண்ணுங்க on කරන්න. අපිට කියන්න පුළුවන් මේ ලැප් එක on කරන්න. මේ ලැප් එක on කරන්න. in the lap on பண்ணுங்க. lap කියලා කිව්වම ලැප් කියලා හැදෙනවා. මේ ලැප් එක on කරන්න. in the lap on பண்ணுங்க. in the lap on பண்ணுங்க. හරි. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් පේ කරන්න. පේ කරන්න. ගෙවන්න කියන අදහස පේ කරන්න. පේ பண்ணுங்க. පේ பண்ணுங்க පේ කරන්න. අපි කියමු මේ බිල පේ කරන්න. මේ බිල් එක පේ කරන්න. මේ බිල් එක පේ කරන්න. දැන් බිල් කියනකොට අපිට ඉංග්‍රීසි වචනේ බිල් කියලා ගන්න පුළුවන්. එක කියලා සිංහලට කියනකොට බිල් එක කියලා ගන්නකොට ඒකට අයන්නක් එකතු කරන්න ඕනේ. බිල් බිල්ල කියලා හැදෙනවා. මේ බිල් එක පේ කරන්න. இந்த බිල්ල පේ பண்ணுங்க. இந்த බිල්ල පේ பண்ணுங்க. මේ බිල් එක පේ කරන්න. இந்த බිල්ල පේ பண்ணுங்க. පේ කරන්න කීවේ පේ பண்ணுங்க. මේ බිල් එක පේ කරන්න කියනකොට இந்த බිල්ල පේ பண்ணுங்க. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් subscribe பண்ணுங்க කියලා නේද? subscribe பண்ணுங்க කියලා කියන්නේ subscribe කරන්න. subscribe பண்ணுங்க subscribe කරන්න. අපි වචනයක් දාලා බලමු. ඒ කියන්නේ වාක්‍යයකට කොහොමද එන්නේ කියලා බලමු. මේ channel එක අමතක නොකර subscribe කරන්න. මේ channel එක අමතක නොකර subscribe කරන්න. මේ channel එක channel කියද්දි channel කියන එක ගන්න පුළුවන්. එක කියනකොට අර කලින් වගේම කියන අකුරක් එකතු කරගන්න. එතකොට channel කියලා හැදෙනවා. මේ channel එක අමතක නොකර subscribe කරන්න. இந்த channel மறக்காமல் subscribe பண்ணுங்க. மறக்காமல் කියන්නේ අමතක නොකර. இந்த channel மறக்காமல் subscribe பண்ணுங்க. මේ channel එක අමතක නොකර subscribe කරන්න. ඊට පස්සේ අපිට කියන්න බලන්න comment කරන්න. comment பண்ணுங்க.
කමෙන්ට් කරන්න කමෙන්ට් පන්නුංග. ඔයා කමෙන්ට් කරන්න. නීංග කමෙන්ට් පන්නුංග කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ක්ලික් කරන්න. ක්ලික් පන්නුංග. ක්ලික් කරන්න ක්ලික් පන්නුංග. in the bell icon ක්ලික් පන්නුංග. ඒ කියන්නේ මේ bell icon එක ක්ලික් කරන්න. bell icon එක කියනකොට අපිට කියන්න පුළුවන් bell icon එක කියද්දි icon icon කියලා. bell icon කියලා එතකොට කියවෙනවා. in the bell icon ක්ලික් පන්නුංග. ගොඩාක් අර අයන්න ශබ්ද කර කර ඉන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට කියාගෙන යන්න. in the bell icon ක්ලික් පන්නුංග. මේ bell icon එක ක්ලික් කරන්න. හරි. එහෙනම් ඔන්න මේ වීඩියෝ එකෙන් ඔයාලා අද අලුත් දෙයක් ඉගෙන ගත්තා. පන්නුංග කියන්නේ කරන්න කියන එක. ඊට කලින් අපි ඉංග්‍රීසි වචනයක් දාලා අපි කිව්වා try පන්නුංග, call පන්නුංග, message පන්නුංග ඒ වගේ ඔන්න ඔයාලට වාක්‍යයත් එක්කම මම කියලා දුන්නා කොහොමද පන්නුංග කියන වචනය දෙමළ කතා කරනකොට යූස් කරන්න කියලා. හරි. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තව අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම ඔයාලා හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. ඔබට සුබ දවසක්. වණකම් ආයුබෝවන්.